අයිබෝන් ඔමික තුළ ඉන්න Geek ස්කූල් YouTube channel එකෙන් එන SQL lesson series එකේ 8 වෙනි වීඩියෝ එකත් එක්ක. මේක තමයි අපි use කරේ අපි table එකක් create කරන්න. දැන් මම අවසර table එක remove කරලා තියෙන්නේ. මම අද කතා කරනවා default කියන keyword එක ගැන. right. අපි මේක primary key ම තියමු. හරි. default නිකන් හිතන්න කවුරු හරි කෙනෙක් insert කරද්දී යම් කිසි දෙයකට value එක දැම්මේ නැහැ කියලා. දැන් උදාහරණයකට අපි කලින් මෙතන හැදුවා not null කියලා. මේකින් අදහස කවුරුහරි කෙනෙක් රෙජිස්ට්‍රේෂන් නම්බර් එක දැම්මේ නැත්තම් මුළු එකම එක්සිකියුට් වෙන්නේ නැහැ. ඒ කියන්නේ කිසිම ෆීල්ඩ් එකකට data යන්නේ නැහැ. යාට error එකක් විතරයි පෙන්නන්නේ. මොකද මේක හිස්ව තියන්න බැරි හින්දා. මේ අනිවාර්ය රෙජිස්ට්‍රේෂන් නම්බර් එකක් එක්ක සබ්මිට් කරත් query එක run කරත් query එක එහෙම වුණොත් විතරයි සියලුම ෆීල්ඩ්ස් වලට අවශ්‍ය කරන values ටික එන්නේ. මොකද අනිවාර්යයෙන්ම not null කියලා තියෙන ෆීල්ඩ් එකට අනිවාර්යයෙන්ම data insert වෙන්න ඕනේ. හදිසියේ නැත්තම් එකකටවත් insert වෙන්නේ නැහැ. error එකක් එන්නේ. හරි. නමුත් දැන් අපිට නිකමඩ හරි ඕනේ ෆෝන් නම්බර් එක කවුරු හරි එන්ටර් කරේ නැහැ. හරි. එන්ටර් කරේ මේ ටිකයි මේකයි විතරයි. H එකයි විතරයි. ෆෝන් නම්බර් එක හිස්ව තිබ්බොත් අපිට ඕන ඩිෆෝල්ට් වැලියු එකක් එකට පාස් කරන්න. මේකට තමයි සරලවම ඩිෆෝල්ට් කියන කීවර්ඩ් එක යූස් කරන්නේ. මට මෙතන පුළුවන් ඩිෆෝල්ට් කියලා ලියන්න. ඩිෆෝල්ට් කියලා මට ඩිෆෝල්ට් වැටෙන්න ඕනේ මොකක්ද කියලා දාන්න. උදාහරණයක් විදිහට මෙතන දාමු. මෙන්න මේ වගේ එකක්. ඉතින් මට මේක උද්දෘත ඇතුලේ දාන්න ඕනේ නැහැ. මට මේක මෙහෙම දාන්න පුළුවන්. මොකද මේක ඉන්ටිජර් එකක් නිසා. ඉතින් මෙතනදී බේසිකලි වෙන්නේ ඔයගොල්ලන්ට තේරෙනවා ෆෝන් නම්බර් එක කවුරු හරි දුන්නේ නැත්නම් ෆෝන් නම්බර් එක තියෙන තැනට 0.5ක් වැටෙන එක. රයිට් අපි මේක ගෝ කරමු. ඊට පස්සේ මම යනවා ටේබල් එක ඇතුළට. users කියන ටේබල් එක. ඊට පස්සේ structure එකේ අපිට බලා ගන්න පුළුවන් default value එක 0 කියලා එනවා. ඇයි 0 කියන එක ආවේ? 0.5ක් කියන එක කිසිම තේරුමක් නැහැ integer කියන data type එකේදී. අපි අවසරයට මේක try කරලා බලමු. උදාහරණයක් විදිහට මම හිතනවා last name එක මට දෙන්න නැහැ කියලා. මම මේක default value එකක් විදිහට surname කියලා මෙහෙම pass කරනවා. right. මේ විදිහට දීලා ඉවරලා මම මේක go කියන එක දුන්නාට පස්සේ අපේ table එක ඇතුළට අපි ගිහලා බලුවොත් users කියන table එකේ structure එකට ගිහලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් පැහැදිලිම surname කියලා default value එකක් තියෙනවා. ඒ කියන්නේ අපි නිකමට insert statement එකක් ලියලා ID එක first name එක සහ last name එක නොදී අනිත් දේවල් ටික ඔක්කොම පුරවනවා. එතකොට last name එකේ surname කියන වචනේ නිකන් පිටපත් වෙනවා. අපි ඔය ඉස්සරහට කොහොමද දෙන්නේ කියලා බලනවා. නමුත් ඔයගොල්ලෝ මං කියන දේ දැනට idea එකක් එන්න ඕනේ. මේ විදිහට අපිට පුළුවන් SQL වල default කියන keyword එක use කරන්න. ඉතින් මං හිතනවා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා වීඩියෝ share කරන්න, වීඩියෝ like එකක් දාලා subscribe කරන්න. අපි ඊළඟ lesson එකේ ආයෙ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.